සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේට් YouTube channel එකට. මාර්තු මාසයට අදාළ අස්වැසුම සයිට් ඔන්න අද අස්වැසුම සිස්ටම් එකට වැටිලා තියෙනවා. ඉතින් ඔයාලා චෙක් කරලා බලන්න පුළුවන් ඔයාලගේ මුදල් අස්වැසුම සිස්ටම් එකට වැටිලාද කියලා. ඉතින් ඒකට මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. අන්න ඒ ලින්ක් එක උඩ ඔයාලා මුලින්ම ක්ලික් කරගන්න. ඒ ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට. ඔයාලට මෙතන තියෙන්නේ අස්වැසුම තියෙන කෙනාගේ ID card number එක සඳහන් කරලා මෙතන සර්ච් රෙජිස්ටර් කියන එකට ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට ඒකේ ඔයාලගේ විස්තර ටික එනවා. ඒකේ පහළටම ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මාසෙට අදාළ මුදල් සිස්ටම් එකට වැටිලාද කියලා. ඉතින් දැනටම සිස්ටම් එකට වැටිලා තියෙන්නේ. ඒ කියන්නේ මේ මුදල් දැන් සිස්ටම් එකට වැටුණා කියන්නේ තව දවස් 10ක් වගේ යනකොට අනිවාර්යෙන්ම මේ මුදල් ඔයාලගේ බැංකුවටම ලබා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් බැංකුවටම වැටේ. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.